සිංහල ගීක් ෂෝ එකට එහෙම නැත්නම් චනුක්ස් බ්‍රෝ YouTube channel එකට අදත් අපේ ගීක් යාළුවෝ ඔක්කොම ආයුබෝවන් කියලා පිළිගන්නවා. අද ස්පෙෂල් එපිසෝඩ් එකක්. මොකද ඔයාලට මතක ඇති අපිට ෆියුචර් ආයතනයෙන් රිවිව් කරන්න කියලා එවලා තිබුණා පවර් බැංක්ස් කීපයක් සහ ඉයර්ෆෝන්ස් කීපයක්. ඉතින් රිවිව් එකෙන් පස්සේ මම මේවා ඔයාලට නොමිලේම ගිව් අවේ එකක් විදිහට දෙනවා කියලා පොරොන්දු වුණා. ඉතින් ඒකට පුංචි කම්පිටිෂන් එකකුත් මම කලින් වීඩියෝ එකේදී ඔයාලට කරා මතක ඇති. ඉතින් මේකෙදි තිබුණේ අපි කමෙන්ට් එකක් දාන්න ඔයා මේකෙන් ආස මොකේටද කියලා වැඩිම ලයික්ස් ගන්න අයට තමයි මේවා දිනා ගන්න හම්බ වෙනවා කිව්වේ. ඉතින් ඔයාලට පේනවනේ මේ YouTube video එකේ ගොඩක් අය කමෙන්ට් කරලා තියෙනවා. ගොඩක් අයට ලයික්ස් කමෙන්ට්ස් ඇවිල්ලා තියෙනවා. ඒ විතරක් නෙමෙයි මේ තියෙන Facebook එකෙත් ගොඩක් මේ විදිහට අපිට තරඟයට සහභාගී වෙලා කමෙන්ට් සහ ලයික් අරගෙන තියෙනවා. ඉතින් ඒ වගේම අද මේකේ ජයග්‍රාහකයා කවුද කියලා ඇනවුන්ස් කරනවා වගේම ඊගාව ගිව් අවේ එක ගැනත් ඔයාලට පොඩි හින්ට් එකක් දෙන්න තමයි බලාපොරොත්තු වෙන්නේ. ඒ නිසා මේක හම්බ වුණේ නෑ කියලා පසුතැවෙන්න එපා. මොකද ඉස්සරහට මීට වඩා ලොකු ගිව් අවේ කීපයක්ම අරගෙන එන්න තියෙනවා. ඉතින් හැමෝටම දිනන්න චාන්ස් එක නෑනේ. හුඟක් මහන්සි වෙලා ඒ වගේම වාසනාවක් තියාගෙන වැඩිපුරම ලයික්ස් අරගත්ත අයට තමයි අද නොමිලේම මේ ටික දිනා ගන්න පුළුවන් වෙන්නේ. එහෙනම් අපි දැන් බලමු කවුද මේවා දිනාගත්තේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මං කලින් පෙන්නුවා වගේ ගොඩක් දෙනෙක් තරඟයට සහභාගී වෙලා තියෙනවා. ගොඩක් අයට ලයික්ස් කමෙන්ට් ඇවිල්ලා තියෙනවා. YouTube එකේ වැඩිම ලයික්ස් අරගෙන ජයග්‍රහණය කරන්නේ දසුන් අජිත්. ඔයාලට පේනවා ඇති ආ පවර් බැංක් එකක් තමයි ඕනි කියලා තියෙන්නේ. ඔන්න දසුන් ඔයාම තමයි මේ සැරේ පළවෙනියට ජයග්‍රහණය කරන්නේ. ඒ වගේම අපි බලමු YouTube එකේ දෙවෙනි ජයග්‍රාහකයා කවුද කියලා. මේ ඉන්නේ රවි රංගනාත්. මෙයා තමයි දෙවෙනි ජයග්‍රාහකයා. එයා තමයි ඉයර්ෆෝන් එකක් ඉල්ලලා තියෙන්නේ රෙඩ් කලර් එකෙන්. එයා ලයික් 59ක්ම අරගෙන තියෙනවා. ඒ වගේම ඔන්න බලමු අපි තුන්වෙනියකුත් තෝරනවා YouTube comment section එකේ. මේ ඉන්නේ සඳරු කවින්ද. ඔයාලට පේනවා ඇති එයාත් පවර් බැංක් එකක් තමයි ඉල්ලලා තියෙන්නේ. ඒ වගේම එයා ලයික් 56ක්ම අරගෙන තියෙනවා. ඉතින් ඔන්න දැන් අපි YouTube එකේ කවුද ජයග්‍රහණය කරේ කියලා මම තුන් දෙනෙක්ම තෝරගත්තා. ඒ වගේම මම Facebook එකේ තුන් දෙනෙක්ම දැන් තෝරගන්න තමයි යන්නේ. ඉතින් Facebook එකෙත් මේ වගේ likes comments ගොඩක් ඔයාලට බලා ගන්න පුළුවන්. මේ අතරින් වැඩිම likes ගානක් අරන්, ඒ කියන්නේ like 216ක් අරන් ජයග්‍රහණය කරන්නේ ශිහාන් සිතුමින. ඉතින් අපි සුබ පතනවා ශිහාන් සිතුමිනටත්. අපි බලමු Facebook එකේ වැඩියෙන්ම likes අරගත්ත දෙවෙනියා කවුද කියලා. මේ ඉන්නේ දෙවෙනියා නදුන් ගිම්හාන. ඉතින් එයා like 180ක්ම අරන් දෙවෙනි ස්ථානය අරගෙන තියෙනවා. එයාටත් එයා ආස පවර් බැංක් එකක් හම්බ වෙනවා. ඒ වගේම අපි බලමු තුන්වෙනියා කවුද කියලා. මේ ඉන්නේ ලයික් 164ක් අරගෙන Facebook එකේ තුන්වෙනි ස්ථානය දිනාගත්තේ කලන සසංක. ඉතින් ඔයාලට මතක ඇතිනේ අපිට ෆියුචර් ආයතනයෙන් එවලා තිබුණ ඉයර්ෆෝන් දෙකක් සහ පවර් බැංක්ස් දෙකක්. ඉතින් ඊට අමතරව මම බැලුවා තව ඉයර්ෆෝන් එකක් සහ පවර් බැංක් එකක් මිලදී අරගෙන ඔයාලට තෑගි විදිහට දෙන්න. එතකොට මට ජයග්‍රාහකයෝ 6 දෙනෙක් අද තෝරගන්න පුළුවන් නිසා. මොකද මං හිතුවට වඩා ගොඩක් දෙනෙක් මේ තරඟයට සහභාගී වෙලා හිටියා. ඉතින් මේ ජයග්‍රහණය කරපු හැමෝටම මං කියනවා ඔයාලට පුළුවන් Facebook එකෙන් සහ YouTube එකෙන් මට ඔයාලගේ ප්‍රයිවට් මැසේජ් එකක් දාන්න. ඉතින් මං කැමතියි ඔයාලා මේවා අරගෙන ඇවිල්ලා යනවා නම් එතකොට අපිට පුංචි වීඩියෝ එකකුත් හදන්න පුළුවන් වෙයි. කොහොම වුණත් ඔයාලට අපහසුතාවයක් තියෙනවා නම් මං මේවා ඔයාලගේ ගෙදරටම එවන්න ඔයාලට පුළුවන් මට මුලින්ම මැසේජ් එකක් දාලා අපේ ෆෝන් නම්බර් එක අරගෙන ඊට පස්සේ කෝල් කරලා අපිට ඉතුරු ටික කතා බහ කරගන්න පුළුවන්. ඉතින් අනිත් අය ඔන්න පසුතැවෙන්න එපා. මොකද තවත් සුපිරි මීටත් වඩා සුපිරි giveaways කීපයක්ම ඉස්සරහට එන්න තියෙනවා මෙන්න මේ වගේ. ඉතින් මොකද හිතන්නේ සමහර විට එතන තිබුණු දේ මොකක්ද කියලා මම ඉක්මනට ඔයාලට දැනගන්න සලස්වන්නම්. ඒක අනිවාර්යෙන් ඔයාගේ වෙන්නත් පුළුවන්. ඉතින් ඒ නිසා දිගටම සිංහල ගීක් ෂෝ එකත් එක්ක එහෙමත් නැත්නම් චනුක්ස් බ්‍රෝ YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අනිවාර්යෙන් ඔයාලට පුළුවන් YouTube එකේ මේ subscribe button එක ක්ලික් කරලා නැත්නම් විතරක් අනිවාර්යෙන් ක්ලික් කරන්න. ඒ විතරක් නෙමෙයි ඔයාලට පුළුවන් කම්පියුටර් එකේ නම් මෙන්න මේ විදිහට ගිහිල්ලා notification bell එක ක්ලික් කරලා මේක enable කරන්න. ඒ වගේම ෆෝන් එකෙනුත් ඔයාලට මේ විදිහට notification on කරගන්න පුළුවන්. ඉතින් එතකොට මම giveaway එක announce කරපු ගමන් වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් එනවා. ඊට අමතරව ඔයාලට පුළුවන් චනුක්ස් බ්‍රෝ Facebook page එක, ඒ වගේම චනුක්ස් බ්‍රෝ Instagram page එකත් like කරන්න, follow කරන්න. තවත් දේවල් ඉක්මනටම ඔයාට ගෙන්න ගන්න පුළුවන් වෙයි. ඉතින් මේ තරඟයටත් සහභාගී වුණ හැමෝටම like කරපු, comment කරපු, share කරපු, subscribe කරපු, follow කරපු හැමෝටම ගොඩක් ස්තුතියි. ඉතින් මං කැමතියි හැමෝටම ඉක්මනට තෑගි දෙන්න. ඒ නිසා ඉක්මනට giveaway කීපයක්ම අරන් ඊගාව වීඩියෝ එකෙන් හම්බෙමු.